හලෝ ජිමි, හලෝ අල්මා. ඒ මචං, මචං මොකද කරන්නේ? අද වැඩට ගියේ නැද්ද? අද වැඩ නෑ? මට වැඩ බං. මේ පේනවනේ වීදුරු ක්ලීන් කරන්න දීලා මේ වීදුරු ක්ලීන් කරන්න ඕනේ මේ. ඔව්. ඔව් බං, නැත්තම් ඉතින් පඩියක් හම්බ වෙන්නේ නෑනේ බං. අවසර අපිට සෙට් වෙන්න හරි නේ බං ජිමි. ඈ අවසර පොඩ්ඩක් සෙට් වෙන්න හරි කීයක් හරි හොයාගන්න එපා බං මේ ඉන්න බෑනේ. ඈ උඹලාට ඉතින් මොනාද බං, බැංක් ඇකවුන්ට් වලට සල්ලි වැටෙනවා. කෑම බීම ටික ලැබෙනවා. තව මොනාද ඉතින් උඹලාට තියෙන්නේ ඉතින් රාත්‍රී මුර සේවය විතරයි. බව් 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 ගාන්න එන එකාට. එච්චරයි. ඒකට උඹලාට හොඳට පේ කරනවා. උඹලාට මොනා බං පැය ගණන් ජිමි? ජිමි පැය ගණන් වලටද උඹලාට ගෙවන්නේ? ඈ ශ්‍රී ලංකන් රුපීස්ද මේ මේවද US ඩොලර්ස්ද? අල්මා අල්මා මට නම් අයියෝ නයිට් ඩියුටි නේ උඹලාට ඉතින් වද කරන්න බෑ මේ පාට අයට සෙට් වෙමු අද. ආ බං මං අර ජැක් එකයි බ්ලැක් එකයි ගෙනල්ලා තිනවා. රූෆ් ටොප් එකට ගිහලා සෙට් වෙමු. ආ එල්ලා අපේ කොල්ලු කෙල්ලොන්ට මේ වීඩියෝ එක දාමු අවසට. ඈ ජිමියා ජිමියා එහෙනම් බුස්සාරණ අය දැන් නිදාගෙන එන රෑට වැඩක් තියෙනවනේ. එහෙනම් මමත් වැඩ කරනවා. ඕකේ.